කොහොමද යාළුවනේ අදත් මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට Google Chrome කියන software කියන ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඔයගොල්ලෝ තාමත් හරි එහෙනම් ඔයගොල්ලන්ට මුලින්ම කරගන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකට යන්න. ගිහිල්ලා ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට Chrome download කියලා ක්ලික් මේ සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ download now කියන එක ක්ලික් කරන්න. මම මෙන්න මේ link එක ඔයගොල්ලන්ට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන් මේ link එක ක්ලික් කරලා මෙන්න මේ web page එකට load වෙන්න. හරි ඉතින් මේකට පොඩි වෙලාවක් යනවා. අතරම හැම වෙලාවක් යන්නේ මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ටිකක් ස්ලෝ නිසා ඒක ඔයගොල්ලෝ එච්චර ගණන් ගන්න එපා. මෙන්න මේ විදිහට වෙබ් පේජ් එක ලෝඩ් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන download Chrome කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක ඔටෝමැටිකලිම ඩවුන්ලෝඩ් වෙනවා. ඔයගොල්ලන්ට ටික වෙලාවක් යනවා මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවර වෙන්න. අපි බලමු දැන් setup එක ඩවුන්ලෝඩ් වෙන්න ඕන. මේක ඒගොල්ලෝ ස්ටෙප් 3කට පෙන්නනවා කොහොමද මේක ඉන්ස්ටෝල් කරගන්න කියලා. තාම නම් මගේ setup එක ඩවුන්ලෝඩ් උනේ නැහැ. අපි තව ටිකක් බලමු. ඔයගොල්ලන්ගේ එහෙම ඩවුන්ලෝඩ් උනේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන download Chrome manually කියන එක සිලෙක්ට් කරන්න. හරි ඔන්න දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් Chrome එකේ setup එක download වෙනවා. මේක KB 1339ක්. ඒ කියන්නේ MB එකක්වත් නැහැ. හරි මේක ඩවුන්ලෝඩ් වෙනවා. මේකට පුංචි වෙලාවක් තමයි යන්නේ. ගොඩක් පොඩි වෙලාවක ඔයගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ස්පීඩ් එක අනුව ඒක වෙනස් වෙනවා. හරි මේ setup එක දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපිට පුළුවන් මෙන්න මේ Chrome setup කියන එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලන්ට සාමාන්‍ය software එකක් විදිහටම yes නෝද කියලා එළවිල්ලයි. ඒකට yes දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට window එකක ඔයගොල්ලන්ගේ Chrome එක download වෙනවා. මේක ටික යාළුවනේ මම fast skip කරන්නම්. මොකද මේකට download වෙන්න ටිකක් වෙලා යන නිසා. හරි යාළුවනේ මට නම් ගොඩක් වෙලා ගියා. මොකද මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ නිසා ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඔටෝම ඉන්ස්ටෝල් වෙලා ඔන්න ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඕපන් වෙනවා Google Chrome එක. ඔයගොල්ලන්ට කරන් තියෙන මෙන්න මේ get start කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක නිකම්ම next කරලා ඔයගොල්ලන්ගේ ඕන background එකක් select කරන්න. ඊට පස්සේ ආපහු next ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති නම් මේක default internet browser එක විදිහට Windows වලට දෙන්න පුළුවන්. මම නම් දැන් ඒක දෙන්න යන්නේ මම skip කරන්න. ඊට පස්සේ මම මේක no thanks කරන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති Google Chrome එක setup වෙලා ඉවරයි. මේකට දැන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ Google account හරි මේ වලින් sign in වෙලා ඔයගොල්ලන්ට සාමාන්‍ය internet browser එකක් වගේම වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.